අද මම මේ මහන්න ලෑස්ති වෙන ඩ්‍රෙස් එක මහන්න මට පැය භාගයක්වත් ගියේ නෑ. එන්නකෝ බලන්න මෙච්චර ලේසියෙන් මහගන්න පුළුවන් ඩ්‍රෙස් එක මොකක්ද කියලා. මේක ටී-ෂර්ට්ස් මහන ෆැබ්‍රික් එකක්. ඉතින් මම මේක කට් පීස් තියෙන තැනකින් තමයි ගත්තේ. ඉතින් අද මම මේක මහන්න පැටර්න් එකක් මොකුත් අඳින්නේ නැහැ. මෙන්න මේ වගේ මං ගාව තියෙන ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලා දකින්න ඇති මම ගත්ත ෆැබ්‍රික් එක දෙකට නවාගෙන තියෙනවා. ඒක උඩින් ටී-ෂර්ට් එක මේ වගේ දිග ඇරලා තියාගෙන මේ විදිහට ආම් හෝල් එක හොඳට අපිට පැහැදිලිව පේන විදිහට ටී-ෂර්ට් එකේ ස්ලීව් එක ඇතුළට දා ගන්නවා මම දෙපැත්තෙන්ම. ඔයාලට ටී-ෂර්ට් එක වටේටම තියලා කට් කරන්නත් පුළුවන්. මම නම් චුට්ටක් ටී-ෂර්ට් එකේ දෙපැත්තෙන් වැඩිපුර තිබ්බ සහ ලෙන්ත් එකත් වැඩි කරගත්තා. කර කපන්න එපා. උරහිස් දෙකත් ඇඳලා උරහිස මුලට අරගෙන නතර කරලා ඔම තියාගන්න. දැන් අපි බලමු මේක කපන්නේ කොහොමද කියලා. මේ ෆැබ්‍රික්ස් කපද්දි කතුර පාවිච්චි කරලා ටිකක් අමාරුයි. ඒ නිසා මම පාවිච්චි කරන්නේ මේ රීචාර්ජබල් කටර් එකක්. ඉතින් ඔයාගාව කතුරක් නම් තියෙන්නේ කතුර පාවිච්චි කරලා මේක කපා ගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති කොටස් දෙකම එකවර කැපෙනවා. මම කර මුලින්ම නතර කරනවා. කර කපන්නේ නැහැ. හරි ඔන්න විදිහට කපාගෙන ඉවර කරගමු. මම මේ විදිහට කොටස් දෙකම එකට තියලා නවාගෙන කර හැඩය ඇඳලා කර හැඩය මෙන්න මේ විදිහට කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ටී-ෂර්ට් එක ආයත් අරගෙන ෆැබ්‍රික් කොටස් දෙකක් අරගෙන මෙන්න මෙහෙම තියලා ටී-ෂර්ට් එකේ අතේ ගානටම අතක් අපි මෙහෙම කට් කරගන්නවා. අත් දෙකක් කට් කරගන්නවා. ඉතින් අද මම ටී-ෂර්ට් එක මහන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ 4 thread overlock machine එකයි මං ගාව තියෙන high speed sewing machine එකයි. ඉතින් මල් ළඟ ටී-ෂර්ට්ස් මහන machines නැති හන්දා මම මේ machine දෙක පාවිච්චි කරලා තමයි මහන්නේ. හරි මුලින්ම shoulders දෙක එකට තියලා අපි මහ ගන්න ඕනේ. ඉතින් මහන අතරතුරේදී මම මේ machine එක ගැන පොඩි විස්තරයක් කරන්නම්. මේක 4 thread overlock machine එකක්. ඉතින් විශේෂයෙන්ම අපිට මේකේ ඕනම ඇඳුමක් ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඒ වගේම නූල් 4 ඕවර්ලොක් මැෂින් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ටී-ෂර්ට්ස් මහන්න නේ වගේ ඇදෙන රෙදි මහන්න. ඉතින් ඒ නිසා මේ මැෂින් එකෙන් අපිට ටී-ෂර්ට්ස් මහ ගන්නත් පුළුවන්. විශේෂම දේ මේක නූල් 3ට කන්වර්ට් කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේකේ නැරෝ හෙම් එක මහ ගන්නත් පුළුවන්. පොඩි බබාලගේ ඇඳුම් මහන අයට මේ මැෂින් එක ගොඩාක් විශේෂයි. ඒ වගේම ඔයගලන් දන්නවා ඇති ෆ්ලෙයාර්ඩ් ස්කර්ට් වල හෙම් එකකින් අපිට මහ ගන්න අමාරු වුණාම අර හීනි ඕවර්ලොක් එකක් මහලා තියෙනවා. ඒක මහගන්නේ මෙන්න මේ වගේ මැෂින් වලින්. ඉතින් ඔයාලට හිතේ නූල් 5 නූල් 3 ඕවර්ලොක් වලින් ඇයි ටී-ෂර්ට්ස් මහන්න බැරි කියලා. ඒකට හේතුව තමයි අපි කොච්චර ඇද්දත් නූල් 4 මෙහුවට පස්සේ ඇදෙනවා විතරයි කැඩිලා යන්නේ නැහැ නූල. ඉතින් ටී-ෂර්ට්ස් කියන්නේ ඇදෙන ෆැබ්‍රික් වලින් මහන දෙයක් නේ. ඉතින් ඒ හන්ද තමයි අපි නූල් 4 ඕවර්ලොක් මැෂින් එක ටී-ෂර්ට් මහන්න පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මේ පේන මැෂින් එකත් නූල් 4 ඕවර්ලොක් මැෂින් එකක්. ඉතින් මේක හයි ස්පීඩ් මැෂින් එකක් නේ. ඉතින් මේ වගේ මැෂින් එකක් ඔයගලන්ට ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. හැබැයි එකවර මේ වගේ මැෂින් එකකට ඔයගලන්ට සල්ලි වියදම් කරන්න අමාරු නම් ගෙදර පාවිච්චියට සහ ඔයාගේ පොන්චි ව්‍යාපාරය කරගෙන යන මං කලින් පෙන්නපු ඕවර්ලොක් මැෂින් එක ගොඩක් වැදගත්. ඉතින් මම ඔයාලත් එක්ක කතා කරන අතරතුරේදී ඩ්‍රෙස් එකට අත් දෙක ඇටච් කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට සයිඩ්ස් මහ ගන්නවා. සයිඩ්ස් මහලා යට හෙම් එකයි අත් දෙකේ හෙම් එකයි මම ඕවර්ලොක් කරගන්නවා. සාමාන්‍යයෙන් ටී-ෂර්ට් වල යට හෙම් එකයි අත් දෙකේ හෙම් එකයි මහන්නේ ෆ්ලැට් ලොක් මැෂින් වලනේ. හැබැයි මං ගාව දැන් මේ මැෂින් එකක් නැති හන්දා මං හිතුවා හයි ස්පීඩ් මැෂින් එකකින් මහ ගන්නවා කියලා. ඉතින් මම දන්නවා දැන් ඔයගොල්ලෝ මට කමෙන්ට් කරනවා මේ මැෂින් එක ගන්න තියෙන්නේ කොහෙද කියලා. ඉතින් ඔයගලන්ට මේක බොබ්චෙට් බ්‍රෑන්ඩ් එකෙන් ගන්න පුළුවන්. මම ස්ක්‍රීන් එකේ නම්බර් එකක් දානවා. ඒ නම්බර් එකට කෝල් කරලා ඔයගලන්ට මේ මැෂින් එක ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ ගැණු ළමයි ගොඩ දෙනෙක් මට කමෙන්ට් කරනවා ඔයාගේ වීඩියෝස් බලද්දි මහන්න ඉගෙන ගන්න ආසයි. හැබැයි මම මහන්න මුකුත්ම දන්නේ නැහැ කියලා. ඉතින් මුකුත්ම මහන්න දන්නේ නැත්නම් ඔයාට පුළුවන් අපේ නොවැම්බර් මාසේ 10 වෙනිදා ආරම්භ කරන කෝස් එකත් එක්ක ජොයින් වෙන්න. තව සතියක වගේ කාලයක් තමයි තියෙන්නේ. ඉතින් මේ කෝස් එකේදී ඔයගලන්ට ගවුම් වර්ග, බ්ලවුස් වර්ග, ස්කූල් යුනිෆෝම් වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මහන්න මුකුත්ම දන්නේ නැති කෙනෙකුට මුලින් ඉඳලම මහන විදිය අපි ඒ කෝස් එක හරහා ඔයාලට කියලා දෙනවා. හරි. ඉතින් අපේ ඇකඩමි නම්බර් එක තමයි මේක. මේකට මැසේජ් එකක් දාලා ඔයාට පුළුවන් කෝස් එකට රෙජිස්ටර් වෙන්න. දැන් ටී-ෂර්ට් එකේ ඔක්කොම සම්පූර්ණ කරගෙන මම මේ කරවට මැන ගන්නවා. මොකද නෙක් බෑන්ඩ් එකක් ඇටච් කර ගන්න ඕනේ. ඉතින් ඒ හන්දා මේ විදියට කරවටම මැන ගන්න. ඉතින් මම මේ ෆැබ්‍රික් එකෙන්ම කපා ගන්නවා කොටසක් අර අපි මැනගත දිගට සහ පළ අඟල් එකමාරක් තියෙන විදියට. ඊට පස්සේ මේක කපලා මේ විදියට අයින් කර ගන්නවානේ. හරි ඊට පස්සේ මේක මේ විදිහට අපි ඕවර්ලොක් කරගන්නවා. කොටස මේ විදිහට දෙකට නවාගෙන තනි කොටස දෙකට නවලා ඊට පස්සේ අපි අර ඕවර්ලොක් කරපු එක යටට යන විදිහට නවාගෙන දෙකට නවාගෙන මේ විදිහට කර වටටම තියලා පින්ස් ගහ ගන්නවාට පුරුදු නැති කෙනෙක් නම් ඊට පස්සේ වටම ඕවර්ලොක් කරගන්න තමයි තියෙන්නේ.
ඉතින් මම අද ඔයගලන්ට කියලා දුන්නේ ලොකු වියදමක් නැතුව ගෙදර තියෙන මැෂින්ස් වලින් මහගන්න විදිය. ඉතින් අපි බලමු මේක මැවුවට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් කර මේ විදියට වටම ඇටෑච් කරගත්තට පස්සේ මම අතේ හෙම් එකයි යට හෙම් එකයි දෙක නවලා මහගන්නවා. මොකද ඕවර්ලොක් කරලා තියෙන නිසා. ඉතින් මේක ඔයගලන්ට දිගටම අහන්න ඕන නම් දිගටම අහගන්නත් පුළුවන්. ඒ වගේම ටී-ෂර්ට් එකකට කැමති කෙනෙක් නම් ටී-ෂර්ට් එකක් විදියට මහගන්නත් පුළුවන්. ඉතින් මම මහපු විදිය කොහොමද තියෙන්නේ කියලා මම ඔයගලන්ට ඇඳලා පෙන්නන්නම්. ඔබ එන්න සුළගේ දැවටිලා මා ඉන්නේ ඔබ දැන් මේ කියා සුදු හංස තටුවේ සැතපිලා පෙම් කරමු රාසේ සැඟවිලා